ආයිබෝන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්න මෙම රථය අද මාහට ලබා දුන්නේ කුරුණෑගල මගේ මිතුරෙක් ඉන්නවා පාලිත කියලා. ඔහු තමයි මට මේ රථය ලබා දුන්නේ. ඉතින් පාලිත මහත්මයා ඔබතුමාට බොහොමත්ම ස්තුතියි මේ රථය මාහට ලබා දුන්න රිව් කාණ්ඩ. ඉතින් එතකොට මේක ගොඩක් උපකාරී වෙයි ලංකාවේ ගොඩක් අයට මේ වාහනේ කොයි වගේද කියලා බලා ගන්න. ඉතින් ඔන්න මම පොරොන්දු වුණා වගේ අද ඔෆ් රෝඩ් රථයක් ගැන රිව්ව් එකක් කරන්න හිතුවා. මෙම රථය ඔයාලට පේනවා ඇති. පොඩ්ඩක් පේනවා ඇති. Toyota ආයතනය විසින් 1951 දී නිකුත් කරන රථයක්. සමහරවිට ඔයගොල්ලෝ ටයිටල් එකේ දකින්න ඇති Nissan ගැන කියනවා. මම මොකද මේ Toyota ගැන කියන්නේ? මට වැරදිලාවද? නෑ මට වැරදිලා නෙවෙයි. ඇත්තටම 951 දී Toyota විසින් Land Cruiser කියලා රථයක් නිෂ්පාදනය කරනවා. ඒකට තරඟ කරන්න තමයි Nissan ආයතනය විසින් Nissan Patrol කියලා වාහනයක් එළි දක්වන්නේ 1951 දී. 1951 දී අද දක්වා මෙම රථය විවිධ වෙනස්කම් වලින් තවමත් නිෂ්පාදනය වෙනවා. ඉතින් මේකට තරඟ කරන Land Cruiser රථයත් මේ වෙනකම්ම මෙයාට තරඟයක් වීගෙන එනවා. ඉතින් මේ දෙක තරඟයට කරට කර තියෙන වාහන දෙකක්. ඉතින් මේ අදගෙන ආපු රථය Nissan Patrol Y61 කියන රථය තමයි අද මම මේ රිව්ව් එකට ගෙනාවේ. Nissan Patrol කියන්නේ full size luxury off road රථයක්. මෙම රථය 1951 දී මම කිව්වා වගේ 4W60 කියන එකකින් තමයි ආරම්භ වෙන්නේ. පළවෙනි පරම්පරාව තමයි ඔයගොල්ලෝ දැකලත් ඇති 4D60 කියන රථය. දෙවෙනි රථය තමයි G60 කියලා එන්නේ. තුන්වෙනි ජෙනරේෂන් එක තමයි 160 කියලා කාණ්ඩයක් එන්නේ. හතරවෙනි ජෙනරේෂන් එක තමයි Y60 කියලා එන්නේ. ඊට පස්සේ පස්වෙනි ජෙනරේෂන් එක තමයි Y61 කියන මෙන්න මේ රථය. ඊට පස්සේ Y62 රථයත් දැන් එළි දක්වලා තියෙනවා. මෙම රථය 1997 ඉඳලා 2016ට ඇවිල්ලා 2016 දී මෙම නිෂ්පාදනය නැවතිලා තියෙනවා. නැවතුණාට සමහර රටවල ලංකාවත් ඇතුළුව මෙම රථය නිෂ්පාදනය කරලා එවනවා Toyota Land Cruiser J70 කියන රථයත් එක්ක තරඟ කරන්න බලාගෙන ඒ සඳහා විතර නිෂ්පාදනය කරනවා. මොකද 2010 දී මේකේ 6 වෙනි පරම්පරාව Y62 කියන එක නිකුත් කළා. ඒක ෆේස්ලිෆ්ට් 3කින් ඇවිල්ලා තියෙනවා මේ වෙද්දි. ඒ වගේම මෙම රථයත් 1997 2016 දක්වා එන එකෙත් ෆේස්ලිෆ්ට් දෙකක් ආවා. මේ දෙවෙනි රථය තමයි මල් ළඟ තියෙන්නේ. 1997 ඉඳලා 2004 වෙනකම් පළවෙනි රථය මෙම රථය පැමිණෙනවා. ඊට පස්සේ ෆේස්ලිෆ්ට් එකක් එනවා 2004 ඉඳලා 2016 වෙනකම්ම. නමුත් මම කියුවාගේ මේක නිෂ්පාදන කටයුතු මේ වෙද්දි නැවතිලා තියෙන්නේ. අලුත් 6 වෙනි පරම්පරාව තමයි මේ වෙද්දි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. Nissan Safari කියලා මෙම රථයට කියනවා ජපානයේ. ඒ වගේම Patrol Super Safari කියලාත් සමහර රටවල හඳුන්වනවා. 2005 දී මෙම රථය ජපානයේ නිෂ්පාදනය නවත්තනවා. හැබැයි ඉන්ටර්නැෂනල් මාකට් එකේ මේක එහෙමම තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති ඕස්ට්‍රේලියාවේ වගේ රටවල ගොඩාක් ජනප්‍රියයි මෙම රථය. මෙම පෙට්‍රෝල් රථය United Nations ලගේ ගොඩාක් බලා ගන්න පුළුවන් මේ හැමතැනම වගේ ඒගොල්ලෝ පාවිච්චි කරනවා. ඒක වගේ military purpose වලටත් මෙම රථය ගොඩාක් ලෝකයේ පාවිච්චි කරනවා. මේකේ දෙකක් එනවා body style. එකක් තියෙනවා hard top කියලා. ඒකේ දොරවල් දෙකයි තියෙන්නේ. අපිට අරින්න පුළුවන් පිටිපස්සේ. එතකොට rows දෙකයි තියෙන්නේ. තව එකක් එනවා station wagon. ඒක තමයි මෙම රථයේ තියෙනවා. ඒ කියන්නේ 7 seater විදියට තමයි පැමිණෙන්නේ. මේකේ grades තියෙනවා. මේකේ SGL කියලා grade එකක් තියෙනවා. GL කියලා grade එකක් තියෙනවා. ඊට අමතරව STD කියලා තව grade එකක් පැමිණෙනවා. Go on road less traveled. එහෙම නැත්නම් ගොඩක් අඩුවෙන් travel කරන තැන් වල යන්න කියන තීම් එක යටතේ තමයි මේ වාහනේ එන්නේ. ඒ කියන්නේ අපිට ගොඩක් ඕන තැන් වල යෑමේ හැකියාව තිබෙනවා. මම ගිහිල්ලත් බැලුවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන තැනක යන්න පුළුවන් නියම වාහනයක්. මෙම රථයේ විවිධ power යටතේ එනවා. එහෙම නැත්නම් විවිධ engine යටතේ මෙම වාහනේ පැමිණෙනවා. ඒ කියන්නේ ඩීසල් රථයක් එනවා, පෙට්‍රල් රථයක් එනවා. ඩීසල් රථයේ intercooler එකක් තියෙන එකක් තියෙනවා, නැති එකකුත් තියෙනවා. මේකේ බර ගැන කියනවා නම් කිලෝ 2700ක් විතර බරයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් new alien රථයක් ගත්තොත් ඒ වගේ දෙගුණයකටත් වඩා වැඩි බරයි මෙම රථයේ. මේක 3 ලීටර් ඩීසල් එන්ජින් එකක් තියෙන්නේ. මම කම්පාර්ට්මන්ට් එක අරපුවම වැඩි ටික කියන්න. මෙම රථය 2005 දී මම කිව්වා වගේ නිෂ්පාදනය ජපානයේ නැවැත්තුවා. ඒකට හේතුව තමයි poor sale. ඒක ලෝකයේ ජනප්‍රිය වුණාට ජපානයේ ජනප්‍රිය වුණේ නැහැ. RPM එක 3600 දී මෙම රථයට horse power 150ක් ලබා ගැනීම හැකියාව තිබෙනවා. මේකේ ටෝක් එක ගොඩක් වැඩි 343ක්. ඉතින් මම ඔයගොල්ලන්ට මෙම රථයේ එක්ස්ටීරියර් කොහමද, ඉන්ටීරියර් කොහමද, රයිඩ් කම්ෆර්ට් එක එහෙම නැත්නම් රයිඩින් කොහමද කියන එක කියලා දෙනවා. සමහර විට මේ වීඩියෝ එක ගොඩක් දිග වෙයි. ඒ වගේම මෙම රථයේ අපි travel කරලා වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ඉන්ට්‍රොඩක්ෂන් එකට අමතරව රයිඩ් කරද්දි කොයි වගේද කියන එක ගැන අපි ටිකක් දුර ගිහිල්ලා බලමු කොයි වගේද කියලා. ඒකත් වෙන වීඩියෝ එකකින් මම පැමිණෙන්නම්. ඒක ඇත්තටම ඔයගොල්ලන්ට ඕන නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට ඕන වගේ තේරෙනවා නම් මම අනිවාර්යෙන් මේකත් කරන්නම්. මේ රථය මම කිව්වා වගේ ලක්ෂරි off road රථයක්. එතකොට මේකේ off road ගතිය එහෙම නැත්නම් මේ reliable ගතිය එන්නේ මේකට තියෙන power train එක හින්දා. ඒ කියන්නේ engine එක හින්දා සහ ගිය පද්ධතිය නිසා.
අපි එන්ජින් එක කොහොමද කියලා බලමු. කම්පාර්ට්මන්ට් එක අරිමු. මෙන්න මෙතනින් අරින්න තියෙන්නේ. ඕන වාහනයක වගේ තමයි. එන්න අපි ගිහින් බලමු. මේක අපිට වෙනම ජැක් කරන්න ඕනේ. හයිඩ්‍රොලික් වලින් මේක කෙලින්ම සපෝට් කරලා තියෙනවා. අපිට වෙන මොකුත් කරන්න ඕනේ. මේ තියෙන්නේ Nissan ලගේ SD30 කියන එන්ජින් එක. මීට අමතරව මේකේ පෙට්‍රල් එන්ජින් එකකුත් පැමිණෙනවා. මෙම ඩීසල් එන්ජින් එකේ බාන්න DI කියලා ගහලා තියෙනවා. Nissan DI. DI කියපු ගාම තේරුම් ගන්න පුළුවන් direct injected. ඒ කියන්නේ ඩීසල් තමයි විදින්නේ. සාමාන්‍යයෙන් පෙට්‍රල් එන්ජින් එකක් ඩීසල් එන්ජින් එකක් ඔයගොල්ලෝ දන්නවා ඇති හොයාගන්න. ඩීසල් එන්ජින් එක කරන්නේ වායුව කම්ප්‍රෙස් කරලා ඉවර වෙලා අපි ඩීසල් විදිනවා. ඒ කම්ප්‍රෙස් රත් වෙච්ච හුලං වලට. එතකොට තමයි ඉග්නයිට් වෙන්නේ. පෙට්‍රල් වල වෙන්නේ අපි කම්ප්‍රෙස් කරලා අපි ගිනි පුපුරක් එහෙම නැත්නම් ස්පාර්ක් ප්ලග් එකකින් පොඩි ස්පාර්ක් එකක් දීලා තමයි ඒක දහනය කරවන්නේ. මේ දෙකේදී කම්ප්‍රෙෂන් රේට් එක ගොඩක් වැඩි ඩීසල් වල, පෙට්‍රල් වල ඊට වඩා අඩුයි. ඉතින් මම මේ එන්ජින් එක ගැන කියනවා නම් මේක SD30 කියන එන්ජින් එක ගොඩක් රිලයබල්, රිජිඩ් එන්ජින් එකක්. මේක 3 ලීටර් ටර්බෝ තියෙනවා. 3 ලීටර් එන්ජින් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ දැන් මම කිව්වා ටර්බෝ කියලා. මොකද මේ ටර්බෝ කියන්නේ? ටර්බෝ කියලා අදහස් කරන්නේ සාමාන්‍යයෙන් අපි මම කියලා ඇති ඔයගලන්ට කලින් වීඩියෝ වලත් මේ එන්ජින් වල ගොඩාක් එෆිෂන්සි එක අඩුයි. ඒ කියන්නේ ඩීසල් හරි පෙට්‍රල් හරි පුච්චලා අපි ගන්න ශක්තිය ගොඩක් අඩුයි. සාමාන්‍ය පෙට්‍රල් වල නම් 120ක් විතර. ඒ කියන්නේ 120යි අපිට අවශ්‍ය ශක්තිය විතර ලැබෙන්නේ. ඊටු 180ම වගේ තාපි විදිහට හානි වෙනවා එන්ජින් එක ඇතුලේ. ඒ වගේම ඩීසල් ගත්තත් එහෙමයි. සාමාන්‍යයෙන් 30ක් 40ක් වගේ තමයි එෆිෂන්සි එක තියෙන්නේ. ඉතින් 60ක් 70ක් විනාශ වෙනවා. ඒ 70ක් විතර විනාශ වෙන එකෙන් අපිට පුළුවන් නම් එක්සෝස්ට් එකෙන් ඒ තියෙන එනර්ජි එක ආයසරයක් ටිකකට පාවිච්චි කරන්න අපිට යම්කිසි තත්වයකට ගන්න පුළුවන් එෆිෂන්සි එක වැඩි කරලා. ඉතින් ඒ ටර්බෝ කියලා කියන්නේ ඒකයි. අපේ අර එක්සෝස්ට් ඒ කියන්නේ පිට වෙන වායුවේ තියෙන ශක්තිය ලබාගෙන ඉවර වෙලා තව බම්බරයක් එහෙම නැත්නම් මෝටර එකක් කියලා කියන්න පුළුවන්, පම්පයක් කියන්නත් පුළුවන්. සාමාන්‍ය අතර වෙන්නේ තවත් පද්ධතියක් ක්‍රියාත්මක වෙලා අපි ඒක කරකවනවා. එතකොට වෙන්නේ අපේ මේ එළියේ තියෙන හුලං තවත් හොඳට එන්ජින් එකට ලබා දීමට උදව් වෙනවා. ඒ අර පිටවිච්ච ශක්තිය යොදාගෙන තල බම්බරයක් කිලිතන තල බම්බරයක් කවර් කරනවා. එතකොට එළියේ තියෙන වායුව තවත් හොඳට ඇදලා අරගෙන අන්න ඒ වායුව ආපහු එන්ජින් එක ඇතුළට දෙනවා. ඉතින් ඕකදී තමයි ඉන්ටර්කූලර් කියන එකත් සමහර වාහන වල ඔයගොල්ලෝ දැකලා ඉන්ටර්කූලර් කියලා කියන්නේ ඔය ආපහු දෙන වාතය ගොඩක් ප්‍රෙෂර් කරලා දෙන්නේ. ප්‍රෙෂර් කරලා දෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම ඒකේ තිබෙන උෂ්ණත්වය වැඩි. උෂ්ණත්වය වැඩි වෙද්දී ඔක්සිජන් සම්භාවිතාවය අඩුයි. එම නිසා ඔක්සිජන් ටික වැඩි කරගන්න ඉන්ටර්කූලර්, ඒ කියන්නේ මැද හරියෙන් ආයසරයක් කූල් කරලා අපිට එන්ජින් එක දෙන්න පුළුවන්. ඒක තමයි ටර්බෝ ඉන්ටර්කූලර් කියලා අදහස් කරන්නේ. මෙම රථේ මම කලින් කිව්වා වගේ 3 ලීටර් ඩීසල් එන්ජින් එකක් තමයි තියෙන්නේ. මේකේ අපිට ලබා ගන්න පුළුවන් 150යි හෝස් පවර්. ඒ වගේම 343යි නිව්ටන් මීටර් ටෝක් එකක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මේක මෙච්චර ස්ටේබල් යන්නේ මෙම පවර් ට්‍රේන් එකට පින් සිද්ධ වෙනවා. ඒ වගේම මේකේ ගියර් පද්ධතිය ගැන කියනවා නම් මම දැන් පාවිච්චි කරන මේ රථය 4 ස්පීඩ් ඔටෝමැටික් කන්ට්‍රෝල් එකක් තියෙන. මේකේ ෆයිනල් ගියර් රේෂියෝ එක තියෙනවා 4.3ක් විතර. හැබැයි මේකේ තව පෙට්‍රල් එන්ජින් එකකුත් එනවා. පෙට්‍රල් එන්ජින් එක සාමාන්‍යයෙන් 4.2 ලීටර් වගේ ගොඩාක් ලොකු සයිස් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක එන්ජින් එක වැඩි නිසා ඒකේ පවර් එකත් වැඩි කියලා තමයි පෙට්‍රල් කියන්නේ. හැබැයි පෙට්‍රල් පිච්චෙන වැඩි සාමාන්‍ය ඩීසල් එකේ තමයි සාමාන්‍ය මේ රථ හොඳයි කියලා කියන්නේ. පෙට්‍රල් එකේ ගාණත් පොඩ්ඩක් අඩු වෙනවා. මේකේ ගණමුත් මම කියන සාමාන්‍ය මේක 2007 නිෂ්පාදනය වෙච්ච රථයක්. මේ වගේ රථයක් සාමාන්‍යයෙන් සෙකන්ඩ් හෑන්ඩ් ගන්නවා වුණත් මේ වෙද්දී මිලියන 10ක් මිලියන 9-10 වගේ කියන්නේ ලක්ෂ 90 කෝටිය 1.20 වගේ අතර තමයි යන්නේ. මේකේ Y62 පරම්පරාව අලුතෙන් එන 2020 රථයක් වගේ මම හිතන්නේ මිලියන 40 එහෙම නැත්නම් කෝටි 4 පවා පණින අවස්ථා තිබෙනවා. ඔයාලා අහලා ඇති එන්ජින් ගැන කතා කරද්දී ස්ට්‍රෝක්ස් කියලා කියනවා. 4 ස්ට්‍රෝක් කියලා කියනවා. මොකද්ද මේ 4 ස්ට්‍රෝක්? 4 ස්ට්‍රෝක් කියලා අදහස් කරන්නේ මම අර කලින් කිව්වා වගේ කලින් වීඩියෝ වලත් කිව්වා වගේ මේ එන්ජින් කියන්නේත් හරියට මිනිස්සු වගේ තමයි. හුස්ම ගන්නවා. හුස්ම අරගෙන සෛල ඇතුලේදී ග්ලූකෝස් දහනය කරලා අපිට ශක්තිය දෙනවා. ඒ වගේ මේකෙත් එන්ජින් එක ඇතුලෙන් අපිට ශක්තිය ලබා දෙන්නේ මේ පෙට්‍රල් හරි ඩීසල් හරි දහනය කරලා. ඒක කරද්දී ඒක අවස්ථා හතරකට සිදු වෙනවා. ඒ කියන්නේ මේ පිටත තියෙන වාතය ඇතුලට ගන්න එපා, පිස්ටන් එක ඇතුලට ගන්නවා. අන්න ඒකට කියනවා ඉන්ටේක් එකක් වෙනවා කියලා. ඉන්ටේක් කරනවා. ඊට පස්සේ ඒක අපි තද කරගන්න ඕනේ. තද කරපුවාම තමයි ඔක්සිජන් ගොඩාක් එකතු වෙන්නේ. අන්න ඒ තද කරන එකට කියනවා කම්ප්‍රෙෂන් රේෂියෝ. එහෙම නැත්නම් කම්ප්‍රෙෂන් එක කියලා. එතකොට එතන දැන් ඕගොල්ලන්ට අවස්ථා දෙකක් හම්බුණා. ඉන්ටේක් කරගන්නවා, කම්ප්‍රෙස් කරනවා. කම්ප්‍රෙස් කරලා ඩීසල් එන්ජින් එකක් නම් පෙට්‍රල් විදිනවා ඒ තද විච්ච වාතයට. එහෙම නැත්නම් ස්පාර්ක් ප්ලග් එකකින් ගිනි තියනවා පෙට්‍රල් එකක් නම්.
එතකොට මේ දෙකේදීම ලොකු ශක්තියක් ඒවල නිෂ්පාදනය වෙනකොට ඒ පිස්ටන් එක වේගෙන් පල්ලෙහාට යනවා. ඒ යන අවස්ථාවට කියනවා පවර් ස්ටේජ් එක කියලා. එතකොට ඔන්න දැන් ස්ට්‍රෝක් 3ක් කිව්වම ඉන්ටෙක් කරා කම්ප්‍රෙස් කරා. එතකොට මේක පත්තු වෙලා ලොකු ශක්තියක් නිපදවෙනවා. අන්න ඒකට කියනවා පවර් ස්ටේජ් එක කියලා. ඊට පස්සේ අන්තිම පියවර තමයි මේ කම්ප්‍රෙස් කරනවත් ඒ පවර් එක ආවත් එක්කම පිස්ටන් එක පල්ලෙහාට ගිහිල්ලා කැරකිලා ඒ ශක්තිය නිදහස් වෙනවත් එක්කම ඒ අමතරව ඉතුරු වෙච්ච දේ අපි ආපහු තල්ලු කරලා ඉවත් කරනවා. අන්න ඒකට කියනවා එක්සෝස්ට් කියලා. අන්න එක්සෝස්ට් එකේ තියෙන එනර්ජි එක යූස් කරලා තමයි මම කලින් කිව්වා වගේ අපි ටර්බෝ කියන පද්ධතිය හදාගන්නේ. ඒ එනර්ජි එක ආපහු පාවිච්චි කරලා අපේ පිටත තියෙන වාතය හොඳට ඇතුළට ගන්න උත්සාහ කරනවා. මෙව රටේ ඉලෙක්ට්‍රික් sunroof එකක් තියෙනවා. ඉතින් සෆාරි යනවනම් හොඳට මෙතන වෙලාවම යන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය පාරවල නම් මම හිතන්නේ මේක දාගෙන යන්න පුළුවන් වෙයි. මොකද කැබින් එක සම්පූර්ණයෙන්ම ජරා වෙනවා. මේ වගේ එකකින් එන දූවිලි හින්දා. ඉතින් සෆාරි වගේ යනවනම් මේ රථය හොඳටම හොඳයි. සමහර රටවල මෙම රථයට Nissan Safari කියලා කියනවා. ඉතින් හරි ලස්සනයි. මුළු ප්‍රදේශයෙන් බලාගෙන යෑමේ හැකියාව මෙව sunroof එකේ ඉඳලා ඔයගලන්ට බලාගන්න. මෙම රථය මීටර් 5ක් දිගයි. ඒ කියන්නේ ගොඩාක් දිගයි මෙම රථය. හැබැයි මම ඩ්‍රයිවිං කරලා බලද්දි තේරුනේ එච්චර දිග වුණාට සාමාන්‍ය අපි කෝනර් එකක් එහෙම ගන්නදී කිසිම ප්‍රශ්නයක් නැතුව ගැනීමේ හැකියාව මෙම රථයේ තියෙනවා. මේකේ ඉන්ටීරියර් කැබින් එක ඇතුළ ගැන කියනවනම් හොඳට ඉඩ තියෙනවා මෙම රථේ. අපිට පහසුවෙන් 7 දෙනෙකුට යන්න පුළුවන් ඉතාමත්ම පහසුවෙන්. මේකේ කන්ෆිගරේෂන්ස් වගේක් තියෙනවා. 10 දෙනෙක් යන්න පුළුවන් කන්ෆිගරේෂන් එකකුත් පිටිපස්ස ඒ කියන්නේ තර්ඩ් රෝ එකේ සීට් එක වෙනස් කරලා 10 දෙනෙක් යෑමේ හැකියාවත් මෙම රථයේ දීලා තිබෙනවා. ඒකත් එක ස්ටෑන්ඩඩ් විදිහට එන්නේ මම කලින් කිව්වා වගේ මේකේ ග්‍රේඩ්ස් අනුව ඒක අපිට වෙනස් වෙනවා. මේකේ ඉන්ධන ටැංකිය එහෙම නැත්නම් ඩීසල් ටැංක් දෙකක් දීලා තිබෙනවා. 95ක එකක් තියෙනවා. ඊට අමතරව තව 40ක පමණ එකකුත් තිබෙනවා. ඒ වගේ ලොකු ඉන්ධන ප්‍රමාණයක් දාගෙන යන්න පුළුවන්. මොකද මේක ඕෆ් රෝඩ් යන හින්දා අපිට කියන්න බෑ ෆුවල් ස්ටේෂන් එකක් තියෙයි කියලා. ඒ හින්දා ගොඩාක් එකවර දාගෙන යන්න පුළුවන්. පෙට්‍රෝලුත් පිච්චෙනවා. ඩීසලුත් පිච්චෙනවා. ඒ හින්දා සාමාන්‍ය මේ වගේ රථයක් ගන්න මිනිසෙක් මං හිතන්නේ මේ පෙට්‍රෝල් එහෙම නැත්නම් ඩීසල් ගැන හිතලා ගන්නේ කියලා. මට ඇත්තටම අද ඕන උනේ මෙම රථය ගැන කියලා දෙන්න. සාමාන්‍යයෙන් මගේ වීඩියෝ බලන්නේ ගොඩක් වාහනයක් ගන්න ඉන්න කට්ටිය මේ වගේ වාහනයක් හොඳයිද කියලා ගන්නේ. නමුත් මම මේ වීඩියෝ එක ඇත්තටම කරන්නේ මේ වාහනේ කොයි වගේද කියලා ඕගොල්ලන්ට කියලා දෙන්න ඕනේ හින්දා. මොකද මෙම රථය මිලියන 10 සීමාවේ තිබෙන්නේ සෙකන්ඩ් හෑන්ඩ් එකක් වුණත්. ඉතින් මා ඇතුළුව ගොඩක් අයට මෙම රථය මිලදී ගැනීමට අපහසුයි. ඉතින් ඒ හින්දා නමුත් අපිට බලන්න පුළුවන් මේ රථය කොයි වගේද කියලා. ඒකට මෙම වීඩියෝ එක උදව් වෙයි කියලා මම හිතනවා. මේ තමයි Nissan Patrol රථයේ ඉදිරිපස පෙනුම. හැලජන් හෙඩ්ලැම්ප් තමයි මෙතන එන්නේ. ඒ වගේම හරි ලස්සන මෙම රථ වලට ආවේනික වූ ෂෙල් එකකින් එහෙම නැත්නම් ග්‍රිල් එකකින් සමන්විතව මේ ඩයමන්ඩ් හැඩයට එහෙම නැත්නම් වැලි තලප කැට වගේ හැඩයට තමයි ග්‍රිල් එක ඩිසයින් කරලා තියෙන්නේ. එතකොට මෙතන Nissan badge එක බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඒ වගේම මේකේ විශේෂයක් තිබෙනවා මෙම රථයේ. මේක 4 wheel රථයක් හින්දා මේකේ වින්ච් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔබගේ යාළුවෙක් 4 wheel දාගෙන හරි ඕගොල්ලෝ ගමනක් යද්දී වාහනයක් එරුණොත් අන්න ඒ වෙලාවට මේකේ සපෝට් එක ගන්න පුළුවන්. මෙන්න මෙතන තිබෙනවා වින්ච් එකක්. මේක දාලා අදින්න පුළුවන්. වෙන වාහනයක් ඇදීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම මෙම වාහනය කොහේ හරි හිර වුණොත් වෙන වාහනයක් ලව්ව අදින්නත් පුළුවන්කම තියෙනවා මේ වින්ච් එක දාලා. මම කලින් කිව්ව එන්ජින් එකයි මිනිස්සු එක වගේ කියලා දෙකම හුස්ම ගන්නවා කියලා. ඉතින් මේකෙත් මේක තමයි එයා ෆ්ලෝ එක ඇතුළට ගන්න පුළුවන් වෙන්න හදලා තිනවා මෙතන. කෙලින්ම එන වාතය මේක ඇතුළට යනවා එන්ජින් එකට ඕන විදිහට ෆිල්ටර් එකක් හරහා. ඒ වගේම මේක හරහාත් යනවා. මෙම රථයේ ඔයගොල්ලන්ට පේනද මෙන්න මෙතන සාමාන්‍ය අඩියක් විතර තියෙනවා. ඒ කියන්නේ මේ හරියට අඩි භාගයක් වගේ තියෙනවා. සාමාන්‍ය ඔයගොල්ලන්ගේ අවුරුදු 2-3ක වගේ ළමයෙක්ට මේක ඇතුළට හොඳට රිංගන්න පුළුවන්. ඒ හින්දා හොඳට දැනුවත් වෙන්න. ඔයගොල්ලෝ ගෙදර මේ වගේ උස වාහනයක් තිබෙනවා නම් ඔබගේ සුරතලා ඔබගේ දරුවා මේ වගේ එකක් අස්සර වෙලා හැංගිලා ඉන්න ඉඩ තියෙනවා. ඔබ නොදැනුවත්වම රේස් කරලා ගියොත් ලොකු අනතුරක් වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථා මග අර ගන්නත් කටයුතු කරන්න කියලා ඉල්ලා සිටිනවා. මෙම රථයේ සස්පෙන්ෂන් ගැන කිව්වොත් හොඳම කම්ෆර්ටබල් රථයක්. මේකේ shock absorbers සහ coil spring අඩංගු වෙනවා මේකේ ඉදිරියට සහ පිටපස්සට. එම නිසා හොඳ කම්ෆර්ටබල් එකක් මේකේ රයිඩ් එකෙන් ලැබෙනවා.
මම දැන් පැසෙන්ජර් සීට් එකට නැගලා තියෙන්නේ. මේකේ වාඩි වෙන පොසිෂන් එක ගැන කිව්වොත් සාමාන්‍ය අපි ගෙදර පුටුවක වාඩි වෙලා ඉන්නවා වගේ තියෙන්නේ. කාර් එකක් වගේ නෙවෙයි, හරිම පහසුයි. හරි පහසෙන් හොඳට යන්න පුළුවන්. මේ සීට් ගැන කියනවා නම් හොඳට හෝල්ඩ් එක තියෙනවා, හොඳට යන්න පුළුවන්. මේ පැත්ත ගැන කියනවා නම් මෙතන දීලා තිබෙනවා අපිට ග්ලව් බොක්ස් එකක්. ඒ වගේම මේ හරිය සාමාන්‍ය මේකට සම්ප්‍රදායිකව එන ඩෑෂ්බෝඩ් එක අපිට බලා ගන්න පුළුවනි. AC vents තිබෙනවා. ඒ වගේම මෙතන තිබෙනවා සන්ග්ලාස් හෝල්ඩර් එකක් වගේ ස්ටෝරේජ් ෆැසිලිටිස් වගේ දීලා තිබෙනවා. ඊට පස්සේ අපේ එන්ටර්ටේන්මන්ට් සිස්ටම් එක මෙතන තිබෙනවා. AC සිස්ටම් එක මේක ඔටෝ දීලා තිබෙනවා. අපිට ඔටෝ කන්ට්‍රෝල් කරගන්න පුළුවන් AC එකක් තිබෙනවා. මෙතන 4 wheel levers එක. ඒ වගේම 4 speed gear box එක මෙතන බලා ගන්න පුළුවන්. එතකොට ඒ වගේම මෙතන පොඩි cup holders දෙකක් තිබෙනවා. ඊට අමතරව රියදුරාට සහ පැසෙන්ජර්ට හොඳට ආම් එක තියාගෙන යන්න පුළුවන් වෙන්න ආම් රෙස්ට් එකක් දීලා තිබෙනවා. ඒක අරපුවාම මේ සෙන්ටර් කන්සෝල් එකේ තව ලොකු ඉඩ ප්‍රමාණයක් ලබා ගැනීම හැකියාව තිබෙනවා. ඒ වගේම සාම්ප්‍රදායික හෑන්ඩ් බ්‍රේක් එක තමයි දීලා තිබෙන්නේ ලීවර් එකක් විදිහට. ඊට අමතරව මෙතෙන් දාපුවම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විශේෂයක් තිබෙනවා මේ පෙට්‍රල් රථයේ මේකේ මේ sun visors double දීලා තියෙනවා. ඒ කියන්නේ ඒක මේ පැත්තට අරින්නත් පුළුවන්. ඒකලා මෙතන vanity mirror එකක් දීලා තිබෙනවා. ඒ වගේම මෙන්න මේ වැටෙන එක දැන් මේකේ පොඩ්ඩක් ගැලවිලා තියෙන මේක අපිට මෙන්න මේ පැත්තට දා ගන්න පුළුවන්. මේකේ එතකොට double sun visors තමයි පැමිණෙන්නේ. මේ පැත්තෙන් එන ආලෝකයත් කවර් කරගන්න පුළුවන්කම තිබෙනවා. ඒ වගේම මෙතන තිබෙනවා ඩිජිටල් ඩිස්ප්ලේ එකක්. මම ඒක කාර් එක ස්ටාර්ට් කරපුවම පෙන්නන්න. එතකොට ඕවරෝල් කියනවා නම් මේකේ හරි පහසු හෙඩ් රෙස්ට් එකකුත් දීලා තිනවා. ඒක අපිට මෙහෙම පල්ලෙහා කියන්නේ ඇඩ්ජස්ට් කිරීමේ හැකියාව උඩට පල්ලෙහාට අමතරව අපිට මේ පල්ලෙහාට කිරීමේ හැකියාව ලබා දීලා තිබෙනවා. ඒ වගේම මෙන්න මෙතෙන් දාපුවාම මේකේ මේ A පිලර් එකටත් දීලා තිබෙනවා ස්පීකර්ස් වගේක්. මෙම රථයේ තව විශේෂත්වයක් තියෙනවා ලක්ෂරි ෆීචර් එකක්. සාමාන්‍යයෙන් ගොඩක් ඒ වගේ තියෙන රියදුරාට විතරයි ඉලෙක්ට්‍රික් සීට් දීලා තියෙනවා. මේ නමුත් මේකේ පැසෙන්ජර්ටත් අපිට මෙන්න මේ ආකාරයට ඉලෙක්ට්‍රික් සීට් දීලා තිබෙනවා. ඉන්ක්ලයින් කරගන්න පුළුවන්. ඉස්සරහට පස්සට කරගැනීමේ හැකියාව ලබා දීලා තිනවා මෙන්න මේ ආකාරයට. දෙපැත්තට කරගන්න පුළුවන් මේකේ. ඒ වගේම මෙන්න මෙතන ෆූට් ස්ටෙප් එකක් දීලා තිබෙනවා පහසුවෙන් බැහැ ගන්න. ඒ වගේම අපි පිටිපස්සටත් නැගලා බලමු. අපි මේකට නැගලා බලමු පිටිපස්ස කොයි වගේද කියලා. මේ රථේ නිකන් අපි ප්ලේන් එක යනවා වගේ. කියන්නේ අපිට කෑම එහෙම ගන්න ඕන නම් මෙන්න මේ වගේ මේක ලක්ෂරි ෆීචර් එකක් මෙහෙම තියාගෙන මේකේ මොනවා හරි තියාගෙන යන්න පුළුවනි. ඒ වගේම ඊට අමතරව මෙතන shopping කරන කට්ටියට මොනවා හරි දා ගැනීම හැකියාව තිබෙනවා. ඒත් එක්කම කියන්න ඕන මෙතන ඉඳලා සාමාන්‍යයෙන් අපි කැබ් රථයක් ගත්තොත් අපි හිතමු Toyota Hilux රථය කියලා හිතමු. එහෙනම් නවාරා රථය කියලා හිතමු. ඒ වගේ පිටිපස්සේ වාඩි වෙච්චාම කම්ෆර්ට් එක ගොඩක් අඩුයි. ඒ කියන්නේ හරි අමාරු වෙන්නේ අපි යන්නේ. හැබැයි මේක එහෙම නෑ. මේකේ ඔයගොල්ලන්ට පේන ඇති හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. ඒ වගේම හෙඩ් රූම් එක හොඳටම හොඳයි. ඒත් එක්කම කියන්න පුළුවන් මෙතන මේ AC කවුළු. එහෙම නැත්නම් එයා වෙන්ට්ස් වගේක් දීලා තිබෙනවා. මේ AC එක කෙලින්ම අපිට ලබා ගන්න පුළුවන් කැබින් එක ඇතුළට. ඒ වගේම තර්ඩ් රෝ එකටත් ඒක ලබා දීලා තිබෙනවා. එතකොට කියපුවහම මේකේ කම්ෆර්ටබලි ඔක්කොටම යන්න පුළුවන් වෙන තමයි හදලා තියෙන්නේ. මම තව පෙන්නන්නම්. මේක ඊට අමතරව මෙතන මේ ඔක්කොටම සේෆ්ටි වලට සේෆ්ටි බෙල්ට්ස් ලබා දීලා තිබෙනවා. ඒ වගේම මම දැන් මේ ඩ්‍රයිවර් සයිඩ් එකේ පැසෙන්ජර් සෙකන්ඩ් රෝ එකේ ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මම කොච්චර පහසුවෙන් ඉන්නවද කියලා. මේ කම්ෆර්ට් එක හොඳටම හොඳයි. මේකෙත් මේ විදිහටම මෙතන අපිට මේක මොනවා හරි තියාගන්න පුළුවනි. ඒ වගේම මෙතන බෑක් සීට් එකෙත් දීලා තිබෙනවා පොකට්ස් මොනවා හරි දාගෙන යන්න පුළුවන්. ඒ වගේම විශේෂයක් තියෙනවා මෙතනත් මේ පොඩි බින්නයක් දීලා තිබෙනවා. ඒ වගේම අපිට මේ පිටිපස්සට එන එයා එක මෙතනින් කන්ට්‍රෝල් කරගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම ඉස්සරහත් තිබෙනවා අපිට පිටිපස්සට කොහොමද AC එන්න ඕන කියලා කන්ට්‍රෝල් කරගැනීම හැකියාව ලබා දීලා තිබෙනවා. ඒ කියන්නේ අපිට රියර් කූලර් කියලාම දීලා තිබෙනවා. අපිට ඒක ප්‍රෙස් කරලා මේ පැත්ත වැඩියෙන් කූල් කරගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා මේ රථයේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මෙන්න මෙතෙන් දාපුවාම හොඳට ආම් රෙස්ට් එකක් දීලා තිබෙනවා දෙන්නටම. ඒ කියන්නේ මෙතන දෙන්නෙක් යනවා නම් හොඳට මෙහෙම පහසුවෙන් මෙහෙම යන්න පුළුවන් හැකියාව මේකේ ලබා දෙනවා. එහෙම අනිත් එක තමයි මම කලින් කිව්වා වගේ මේ කැබ් රථ වගේ එහෙම නෙවෙයි. ගොඩක් මේ හොඳට හෝල්ඩ් එක තියෙන ලෙදර් කම්ෆර්ට් එක තියෙන හොඳ ලෙදර් සීට් තමයි දීලා තිබෙනවා. මම පිටිපස්සේ තර්ඩ් රෝ එකත් හිමීට පෙන්නන්න. ඉතින් ඕවරෝලි කියන්න පුළුවනි. ඇත්තටම හොඳයි. ෆ්ලෝ හම්ප් එකක් නැහැ. ඒක විශේෂයෙන් පෙන්වන්න. මොකද ෆ්ලෝ හම්ප් එකක් ඕනේ නැහැ. මේකේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක 215ක් මිලිමීටර් තිබෙනවා. ඉතින් ගොඩක් උසයි. ඕන තැනක යන්න පුළුවන්. ඉතින්
මෙන්න බලන්න මේ තුන්වෙනියට උනත් හොඳට යන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. sunroof එකක් තියෙනවා. ඒකිනුත් අපිට ආලෝකය ගන්නත් පුළුවන්. තුන්වෙනියට ගොඩාක් පහසු නැහැ. දෙන්නෙකුට තමයි ගොඩක් හොඳ. දුර යන්න තියෙනවා නම් මේ වගේ රථයක් අරගෙන පාවිච්චි කරන්න තියෙනවා නම් හොඳයි කියලා හිතෙනවා. සල්ලි තිබ්බනම් කරන් තිබ්බා. මේ රථයේ මේ මම කලින් කිව්වේ මේ headrest එක adjust කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. මෙන්න මේ ආකාරයට උඩට පල්ලෙහාට තරන්නේ මෙහෙම අපිට ඕන අතර මේ අතටත් අර අපේ බෙල්ලට හරි පහසුවක් මෙන්න මෙහෙම තියෙනකොට සමහරවිට අර වෙන කාර් වල එහෙම තියෙනවා මෙහෙම ගොඩක් වෙලා තියාගෙන යද්දි හරි අමාරුයි. හැබැයි මේකට ඒකත් සපෝට් කරන්න උදව් කරලා තිබෙනවා. මම මේ third row එකේ මේ boot space එකට නැගලා ඉන්නේ දැන්. බලන්න මේ සාහනේ මේ හොඳට මිඩ තිබෙනවා. අපිට මේ මෙහෙම වාඩි වෙලා වුණත් යන්න පුළුවන්. මේ විදිහට ඕනනම් වාඩි වෙලා යන්නත් පුළුවන්. ඒ වගේම මම කිව්වා වගේ මේකේ තව හොඳ දෙන්නෙක්ට යෑමේ හැකියාව තියෙනවා. සාමාන්‍ය පොඩි ළමයි දෙන්නෙක්ට වගේ යන්න පුළුවන්. මේක අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට ගලවලා මෙහෙම නමන්න පුළුවන්. ඒතකොට මෙන්න මේකට ලැච් වෙනවා. ඒ වගේ මේකටත් දීලා තිබෙනවා seat belts. එතකොට අපිට මේක මෙහෙම කරලා මෙතන වාඩි වීමේ හැකියාව තිබෙනවා මෙන්න මෙහෙම. මෙන්න මෙහෙම වාඩි වෙලා යන්න පුළුවන්. බලන්න සාමාන්‍යයෙන් පොඩි ළමයෙක්ට හොඳට යන්න පුළුවන්. ඒ වගේම මෙතන මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අපිට මේ headrest එකේ හින්දා කිසි අවුලක් නැහැ. මේ සාමාන්‍ය හොඳට යන්න පුළුවන්. leg space එක ගැන කිව්වොත් චුට්ටක් අඩුයි. නමුත් ඉතින් මේක third row එක හින්දා සාමාන්‍ය පොඩි ළමයෙක්ට වගේ හොඳට පහසුවට යෑමේ හැකියාව තිබෙනවා. මම නම් ඇත්තටම හොඳයි කියලා හිතන්නේ. ඒ වගේම මෙතන AC කවුළු එහෙම නැත්නම් වාත කවුළු දීලා තියෙනවා පිටිපස්සට. එතකොට අපහසුවකින් තොරව යෑමේ හැකියාව ලබා දීලා තිබෙනවා. ඒ වගේම මේ සීට් එකත් අපිට අර විදිහටම නැමීමේ හැකියාව තිබෙනවා. මේක මෙතනින් බුරුල් කරගන්න පුළුවන්. මෙහෙම නමලා මෙන්න මේ ආකාරයට මේකත් කොහොම දාපුවම ලැච් වෙනවා. ඒක කළා මෙන්න මෙහෙම මේකත් කොහොම අරගන්න පුළුවන්. ඕනනම් මෙහෙම යන්නත් පුළුවනි. හොඳට යන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඒ වගේම මෙතන තව දෙයක් කරන්න පුළුවන්. මේ සීට් එකත් අපිට නමන්න පුළුවන්. ඒතකොට ඕනම නම් අපිට මේ third row එක උස්සන්නත් පුළුවන්. ඒ වගේම මේ කොටසත් පල්ලෙහාට නමලා ලොකු boot space එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඔය boot කියන වචනය එන්නේ British English වලින් නැත්නම් USA වල ඔකට කියන්නේ trunk කියලා. මෙතන පොඩි මෙන්න මේ පිටිපස්සේ හරිය තිබෙනවා පොඩි ලැච් එකක්. ඒක දාපුවම මෙන්න මේ විදිහට නමන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේකත් අන්නෝම මේකත් නමන්න පුළුවන්. බලන්න මෙතන තියෙන ඉඩ. ඒතකොට අපිට මේකත් මං හකුලන්න පුළුවන්. මේ වගේ වාහන වල පොඩ්ඩක් පුරුදු වෙන්න ඕන හකුලන්න. නැත්තම් එකපාරට කරන්න අමාරුයි. මාත් මේක ටිකක් කරලා තමයි හොයාගත්තේ. මේක අපිට හකුලනවා නම් දැන් මට පිටිපස්සට යන්න වෙනවා හකුලන්න. මෙන්න මෙතන තව ලැච්චක් තියෙනවා. ඒක කොහොම නෑ මොනම් මේක. ඔහොම පාත් වෙනවා. ඒතකොට අපි යන් ඇතුළේ එහා පැත්තට. මෙන්න මේ ආකාරයට මෙහෙම ඇවිල්ලා මෙන්න මෙතන තිබෙනවා පොඩි ලණුවක් වගේ කැලක්. එහෙම ඇද්දාම අපිට මේක කොහොම නමා ගැනීම හැකියාව තිබෙනවා ඔන්න ආකාරයට. බලන්න ඒකල මෙතන හුක් එක දාගත්තාම මෙන්න මේ ආකාරයට අපිට මේකත් නමන්න පුළුවන්. ඒකල මෙතන මේ ලණු කැල්ල කොහොම ඇද්දාම ඒකත් ලැබෙනවා. ඒකල මෙතන හුක් එක කොහොම දාගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මේ ලැබිලා තියෙන ඉඩ කොහොමද කියලා. දැන් බලන්න තියෙන ඉඩ මහා විශාල ඉඩක් තියෙනවා. අපිට මේ ගෙදර ගොඩාක් දේවල් දාගෙන යන්න පුළුවන්. මේ ලොකු දෙයක් ඕනනම් ලොකු ෆ්‍රිජ් එකක් උනත් දාගෙන යෑමේ හැකියාව තියෙනවා. බලන්න විශාල ඉඩකඩක් මෙතන ඇතරම තියෙනවා. ඉතින් අපි මේක වහ ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. මේක හරි පහසුයි. අර උඩ අතට නෙවෙයි තියෙන සමහර පොඩි ළමයෙක් උනත් අරින්න වෙහිමේ හැකියාව තියෙනවා. ඉස්සරලා වහ ගන්න ඕන මෙන්න මේ කොටස. මේක වහලා අපිට මේක ඔන්න ඔය විදිහට වහ ගන්න පුළුවන්. අරිද්දිත් එහෙමයි. මෙන්න මෙතන පොඩි ලැච්චක් තියෙනවා. ඒකෙන් ඔන්න ඔය විදිහට අරගෙන මේකෙන් විතරක් අරගෙන ඇතුළට යෑමේ හැකියාව ලබා දීලා තිබෙනවා මෙම Nissan Patrol රථයට. මම කිව්වා මේක ඔෆ් රෝඩ් යන හින්දා අපිට ගොඩක් ඩීසල් ඕන වෙනවා. ඉතින් ඩීසල් ඕන වෙච්චාම සාමාන්‍ය ඔෆ් රෝඩ් යන වෙලාවට අපිට ෆුවල් ස්ටේෂන් හැම වෙලේම ලබා ගන්න නැහැ. ඒ වෙලාවට අපිට ගොඩක් පෙට්‍රල් හරි ඩීසල් හරි අරන් යන්න ඕනේ. මේකෙත් ඒ හින්දා බලන්න මම පෙන්නන්නම්. මේකේ මේ අපිට පෙට්‍රල් ටැංක් එක ඕපන් කළාම පෙට්‍රල් ටැංක් එක ඕපන් කරපුවම මෙන්න මෙහෙම මෙන්න බලන්න. මෙන්න මෙතන ඔයගොල්ලන් බලන්න මෙතන පෙට්‍රල් ටැංක් දෙකකට ඉන්ලෙට් එකක් දීලා තියෙනවා. මේ දෙකකට මේක කියන්නේ අපිට පෙට්‍රල් ටැංක් දෙකක් මේකේ මේන් එකට අමතරව තව එකකුත් තියෙනවා.
ලෝකයේ ගොඩක්ම රිලයබල් වෙච්ච Nissan Patrol රථය. ගොඩක් ඩියුරබල්, රිලයබල්, ඒ වගේම ලෝකයේ ගොඩක් මිනිස්සුන්ගේ විශ්වාසය දිනපු මෙම රථය අපි පදවන්න ඉස්සරහටත් නැගලා බලමු. මේකේ මේ වගේ අපිට නැග ගන්න පුළුවන්. සාමාන්‍ය විදිහටම මේකේ කෙලින්ම ඉලෙක්ට්‍රික් කන්ට්‍රෝල් දීලා තිබෙනවා. සීට් එක හදා ගන්න පුළුවන් අපිට ඕන විදිහට ඉස්සරහට පස්සට කරලා. මෙතෙන්ට ආපුවාම මම හරි කැමතියි මේකේ මේ ස්ටියරින් වීල් එකට. මම මේක ඩ්‍රයිව් කරලා බලුවා. මේක හරිම හීනි. හැබැයි මේ හොන්දටම හෝල්ඩ් එක තිබෙනවා. මම මේක ස්ටාර්ට් කරන්න. ස්ටාර්ට් කරපුවාම පේනවා ඇති මේ අපිට හොන්දටම මේ කියන්නේ කාර් එකක් වගේ ඇත්තටම කාර් එකක් වගේ පහසෙන් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. වංගු හැම ගානෙද්දි හරි පහසෙන් කපන්න පුළුවන්. මේ ඇත්තටම කාර් එකක් වගේම තිබෙනවා මේකේ ස්ටියරින් වීල් එක. මේ රථයේ ස්ටියරින් වීල් එක මම කිව්වා වගේ හීනි මේ හරිය ටීක් කොටසක් දීලා තිබෙනවා. මේ හරියත් පොඩි ටීක් කොටසක් දීලා තිබෙනවා. එතකොට මෙන්න බලා ගන්න පුළුවන් අපිට මෙන්න මෙහෙම 8-4 වගේ අල්ලගෙන යන්න 9-3 වගේ අල්ලගෙන යන්න ඉතාමත් පහසුවෙන් පුළුවන්. එයා බෑග්ස් මෙතන එකක් දීලා තියෙනවා. මෙන්න මෙතන එකක් දීලා තිබෙනවා. එයා බෑග් දෙකක් තියෙනවා. මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවනි. මේ මෙතන ඉන්ෆර්මේෂන් සිස්ටම් එකේ එහෙම නැත්නම් ප්ලේයර් එකේ කන්ට්‍රෝල් ටික මෙතන දීලා තිබෙනවා. ඊට අමතරව මේකේ තව ට්‍රිම්ස් ලෙවල් එනේවා තිබෙනවා. ඒ වගේම වෙන රටවලට යන්නේ වගේ මීට අමතරව මේකේ මේ සිටි එකේ යද්දී අපිට සුක්කානම් මීට වඩා මේ සැහැල්ලු කරගැනීමේ හැකියාවක් ලබා දෙන ඒවත් තිබෙනවා. හැබැයි මේක එහෙම නැහැ. මේකේ කන්ට්‍රෝල් ටික බැලුවොත් හොඳ SUV රථයකට අදාළව හොඳ ඩීසන්ට් ලුක් එකක් දීලා තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. මේකේ තවත් මම කැමති දෙයක් තිබෙනවා. ඒක තමයි මේ ඉලෙක්ට්‍රික් sunroof එක. මෙන්න මෙතනින් මම මේක දැන් අරලා තියෙනවා. මම වහලා පෙන්නන්නම් ඉස්සර වෙලා. මෙන්න මේ ආකාරයට අපිට වහන්න පුළුවනි. ඒ වගේම මේක මැනුවලි මෙන්න මෙහෙම සම්පූර්ණයෙන්ම වහන්න පුළුවන්. අපි අරින විදිහත් බලමු. මෙන්න මේක ප්‍රෙස් කරලා අපිට ආලෝකය විතරක් ගන්න පුළුවන්. ඇතුලේ තියෙන හුලං ගන්න නැතුව. මෙන්න මෙතන තියෙන බටන් එක ප්‍රෙස් කරලා අපිට මේක ඉන්ක්ලයින් කරගන්න පුළුවන් උඩට පල්ලෙහාට. එතකොට අපිට ඕන හුලං විතරක් හුලං පොඩ්ඩක් අරගෙන ආලෝකය ලබා ගන්න පුළුවන්. හැබැයි අපිට මේක හොඳටම අරගන්න ඕන නම් මෙන්න මේ ආකාරයට මේක ප්‍රෙස් කරපුවාම අපිට ඉලෙක්ට්‍රිකලි මේක අරගැනීමේ හැකියාව තිබෙනවා. මෙන්න මේ ආකාරයට අපිට මේක අරගන්න පුළුවනි. හොඳටම අරින්න පුළුවන්. හොඳ ආලෝකයක් එනවා. ඒ වගේ මෙන්න මෙතන තිබෙනවා. මෙතන තියෙන අවුට්සයිඩ් ටෙම්පරේචර් එක මේක 23යි. නුවර හින්දා සීතල පළාතක් හින්දා 23යි තියෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන තියෙන මේ මාලිමාවක් සවුත් වෙස්ට් සහ නෝර්ත් කොයි පැත්තටද යන්නේ කියන මේකෙන් අපිට බලා ගන්න දීලා තියෙනවා. ඒ වගේම මෙතන රීඩින් ලැම්ප්ස් දීලා තිබෙනවා. මම කලින් කිව්වා වගේ මේකේ ඩබල් සයිඩ් සන් වයිසර්ස් දීලා තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම නමලා මේකේ වැනිටි මිරර් එකක් තිබෙනවා. ඒ වගේම මේ පැත්තට නමලා අපිට මේක මෙහෙම දිගාරින්න පුළුවන්. එතකොට අපිට මෙහෙම දෙපැත්තම එන ආලෝකය නවත්තා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ කියන්නේ ඉර එළි ඒක සේෆ්ටි විචක් විදිහට කියන්න පුළුවනි. ඒ දෙපැත්තම අපිට නමා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් බලන්න මේ හරිම ලස්සනයි. අපිට සෆාරියක් යනවා නම් ඇත්තටම හොඳයි කියලා කියන්න පුළුවන්. මෙතන සෙන්ටර් කන්සෝල් එකේ බොක්ස් එකක් තිබෙනවා. මම කලින් කිව්වා වගේ මේ හරිය ගැන කිව්වොත් අපිට මේ 4 ස්පීඩ් ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් එක මෙතන දීලා තිබෙනවා. ටච් AC එකක් දීලා තිබෙනවා. එහෙම නැත්නම් ඔටෝ AC සිස්ටම් එකක් තිබෙනවා. මෙතන ප්ලේයර් එක තියෙනවා. මෙතන සාමාන්‍ය මොනවා හරි දාගෙන යන්න පුළුවන් සන්ග්ලාස් එක වගේම මෙතනත් පොඩි ස්ටෝරේජ් ෆැසිලිටි එකක් තිබෙනවා. ඒ වගේම 4 wheel මේ හරියෙන් අපිට කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. මෙතන හරි ඩීසන්ට් විදිහට මේ හරියේ ලබා දීලා හොඳ ඉඩක් තිබෙනවා. අපිට මෙතන සෙන්ටර් ආම් එක එහෙම නැත්නම් සෙන්ටර් ආම් රෙස්ට් එක අපිට ආම් එක හොඳට මට විතරක් නෙවෙයි පැසෙන්ජර්ත් හොඳට තියාගෙන යන්න පුළුවනි. එහෙන් බලපුවාම හොඳට ස්පේෂස් මේ කැබින් එක ගොඩක් ස්පේෂස් කියලා අපිට කියන්න පුළුවන්. මේ ඇත්තටම හොඳටම තියෙනවා. මම ගොඩක් කැමතියි. මෙන්න මෙතනත් මේ AP ලේකෙත් ස්පීකර් එකක් තිබෙනවා. ඩ්‍රයිවර් සයිඩ් එකටයි පැසෙන්ජර් සයිඩ් එකටයි. මීට් එකට આવොත් මේක ඇත්තටම මේ මම ළඟදී රිව්යු කරා මතක ඇති Nissan FB15 රථය. අන්න ඒකට සමානයි කෙලිම මේක. කෙලිම අතන අපිට වෙලාව සහ අපේ මයිලෝමීටර් එක පෙන්වනවා. මේක 2,19,000ක් දුවලා තියෙනවා. සාමාන්‍ය මේ එන්ජින් එක ලක්ෂ 6ක් 8ක් වගේ දුවන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. හැබැයි මේන්ටනන්ස් කොස්ට් තියෙනවා. සාමාන්‍ය මේ වගේ රථයක් ගන්නවා කියන්නේ ඇත්තටම වියදම ගැන ඒගොල්ලෝ කියන්නේ සල්ලි තියෙන මිනිස්සු තමයි ඇත්තටම ගන්න. ඒ හින්දා ඉතින් මේන්ටනන්ස් වලට ලොකු වියදමක් දරා ගැනීමට අපහසු වෙන්නේ නැහැ කියලා හිතන. ඉතින් ඒවා ඔක්කොම බලලා නැහැ මේ රථය. ඇත්තටම ස්පෝර්ටි ලක්ෂරි ඔෆ් රෝඩ් රථයක් තමයි මේ රථය. එතකොට මම කිව්වා වගේ මෙතන ස්පීඩෝමීටර් එක, ටැකෝමීටර් එක, ඒ වගේම ටෙම්පරේචර් ගේජ් එක දීලා තිබෙනවා. ඊට අමතරව පොඩි ෆන්ක්ෂන්ස්, පොඩි ඉන්ඩිකේටර්ස් තිබෙනවා. දොර ඇරලාද වහලාද, හෑන්ඩ් බ්‍රේක් අන්න ඒ ආදියට දීලා තිබෙනවා. මේ යන්නේ Nissan Patrol Y61 කියන රථේ. අපිට ගිහින් බලමු කොයි වගේද කියලා.
මම දැන් කිලෝමීටර් 5ක් මේක ඩ්‍රයිව් කරා. ඇත්තටම හොඳ ෆීලිං එකක් තියෙනවා. සාමාන්‍ය වෙන කැබ් රථ වගේ එලවනවා වගේ නෙවෙයි. මේ හොඳ පහසුවක් දැනෙනවා. ඒ වගේම ඇත්තට අර සීට් පොසිෂන් එක ගොඩක් උඩින් අපි ඉන්නේ. ඒ හින්දා මේ අනිත් ඒවා ගොඩක් පොඩිවට පේනවා නිකන් කාර් එහෙම යද්දි නිකන් පොඩිවට පේන්නේ අනිත් වාහන ඔක්කොම වගේ. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ මිනිස්සු ඔක්කොම අයින් වෙනවා. ටක් ගාලා. සීට් පොසිෂන් එක හරිම පහසුයි. නිකන් අපි මේ ගෙදරක පුටුවක වාඩිලා ඉන්නා වගේ තමයි දැනෙන්නේ. එතකොට ඉස්සරහා පේන එක ගැන කිව්වොත් කිසිම බාධාවක් නැහැ. හොඳටම පේනවා. මෙතන මේ sunroof එකත් මම දැන් ඇරලා තියෙන්නේ. ඒකෙනුත් මේ හොඳ ආලෝකයකුත් පල්ලෙහාට එනවා. කැබින් එක හරිම පහසුවෙන් අපිට ඉස්සරහා බලා ගන්න පුළුවන්. මේ හැන්ඩ්ලින් ගැන කිව්වොත් ගොඩක් හොඳයි. දැන් මේ වාහනේ සාමාන්‍ය මීටර් 5ක් දිගයි. ඒ වුණාට මේ වංගුවක් එහෙම අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව ගැනීමේ හැකියාව තියෙනවා. පාරේ දැන් අද මම මේ යන්නේ කාපට් කරලා නැති රළු පාරක. ඒ වගේම වංගු සහිත පාරක්. මේ පාරේ මේ වංගු එහෙම පහසුවෙන්ම ගන්න පුළුවන්. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වංගු. මේ වාහනේ මේ වංගු එහෙම මේ කිසිම ගාණක් නැතුව මේ ගැනීමේ හැකියාව තිබෙනවා. කන්ට්‍රෝලින් හොඳටම හොඳයි. සාමාන්‍ය කැබ් රථවල වගේ තියෙන අර අපහසුව මේ රථේ නැහැ. වේගය යන්නත් පුළුවන්. මම තව පෙන්නන්නම් ඉදිරියට මේ වෙන වීඩියෝ එකකින් මේකේ රනින් කන්ඩිෂන් ගැන වෙන වීඩියෝ එකක්. ඉතින් නොයිස් ගැන කියනවා නම් එන්ජින් එකේ නොයිස් එක සාමාන්‍යයෙන් ඇහෙනවා. ඉතින් මේක 4 wheel රථයක් නිසා SUV රථයක එහෙම නැත්නම් ඔෆ් රෝඩ් රථයක වගේ සාමාන්‍ය ප්‍රමාණයක අපිට එන්ජින් නොයිස් එක ඇහෙනවා. එනට ඒක කිසිම මේ අපහසුයක් කියලා කියන්න බෑ. මේකේ මම කැමතිම මේ ඩ්‍රයිවිං පොසිෂන් එකට හරිම මේ පහසුයි. නියමට යන්න පුළුවන්. ගොඩාක් පහසුවෙන් මේ ඩ්‍රයිව් කරන්න පුළුවන්. මම හිතන්නේ ඒකින්ද වෙන්න ඇති ගොඩක් මිනිස්සු මේකට කැමති. මේ වාහනේ එතකොට මේ ඩ්‍රයිවිං රයිඩ් එක ගැන කියනවා නම් කම්ෆර්ටබල්. ඇත්තටම කම්ෆර්ටබල් වාහනයක්. Toyota Hilux රථේ එහෙම ගියපුවාම උණ වගේ හැදෙනවනේ. අනේ එහෙම නෑ. මේ හොඳටම කම්ෆර්ටබල්. මගෙන් මේ යාළුවෙක් අහලත් තිබ්බා කලින් වීඩියෝ එක මේ වාහනේ කම්ෆර්ටබල්ද නැද්ද කියලා මගේ රිව්යු එක අනුව කියන්න කියලා. ඉතින් මට කියන්න පුළුවන් වාහනේ කම්ෆර්ටබල් තමයි. ඒ යාළුවට තමයි මම මේ කියන්නේ. වාහනේ හොඳ කම්ෆර්ටබල් එකක් තියෙනවා. මට දැන් මේ රළු පාරක මේ වංගු පාරක කිසිම අපහසුවකින් තොරව හරි රිලැක්ස් එකේ ඩ්‍රයිව් කරන්න පුළුවන්. වේගෙ යන්නත් පුළුවන්. ඒ වගේම මේ කන්ට්‍රෝලින් එකත් හොඳයි. බ්‍රේක් ගහපම උනත් හොඳ රෙස්පොන්ස් එකක් තියෙනවා. අනික් වාහන පොඩිවට පේනවා. ඒ වගේම බය නැතුව අයින් කරන්න පුළුවන්. 4 wheel රථයක් හින්දා කැලේ බම්පර් එක තුවාල වෙයි. එහෙම නැත්නම් මේ හීරෙයි කියලා වගේ බය හිතෙන්නෙත් නැහැ. අපිට අල්ලන්න පුළුවන් කෙලින්ම. එහෙම ඕවරෝල් බලද්දි ඒ මුදලේට වටිනාකමට හරියන්න ලක්ෂරි තත්වයක තියෙනවා. මොකද මේක 2004 රථයක් වෙලත් ඔයාලට පේන්නේ නැති දැන් අර වාහනයක් ආව ඉදිරියෙන් මේ කිසිම අපහසුවකින් තොරව මැනුවල් කරගන්න එහෙම නැත්නම් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්කම තියෙනවා. මේ රථේ මම රළු පාරවල වල ඩ්‍රයිව් කරා. කාපට් එහෙම නැත්නම් ඇස්ෆල්ට් එකේ ඩ්‍රයිව් කරා. අතිශයම ලොකු වෙනසක් පේනවා. ඒ කියන්නේ රළු පාරක තියෙන ගැස්සීම කාපට් පාරකට දාපුවාම නැතිම වෙලා යනවා. ඒ කියන්නේ කාර් එකකට ආසන්නවම වගේ හොඳ කම්ෆර්ටබල් ඒ වගේම හැන්ඩ්ලින් හොඳටම තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම දැන් මං කාර් එකේ 50ට 60ට යද්දි දැනෙනවා ටිකක් වේගෙ. මේක එහෙම නෑ. දැන් 60 70ට ගියත් එහෙම මේ හොඳ ස්ටේබල් ගතියක් තියෙනවා. හොඳ වාහනයක්. ඉතින් මේකේ මුදලත් එහෙම නැත්නම් මිලත් එක්ක එහෙම වෙන්න ඕනත් තමයි මේ වංගු ගන්න එක. මේ කාපට් පාරේ මේකේ වංගු කාපට් පාරක් වුණාට කිසිම අවුලක් නැහැ. හොඳට හැන්ඩල් කරන්න පුළුවන්. අතරම මම මේ ගැන වීඩියෝ එකක් කරන්නම්. ගොඩක් දුර ගිහිල්ලා එහෙම එකක් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඒකත් බලන්න ඩ්‍රයිවිං ලොන්ග් ඩිස්ටන්ස් ඩ්‍රයිව් කරද්දි කොහොමද මේ රටේ තියෙන්නේ කියලා. ඉතින් ඩ්‍රයිවිං එක අවසානයේ කියන්න පුළුවන් ඇත්තටම හොඳයි. ඔයාලා මේ වීඩියෝ එක පුරාවටම රැඳී ඉඳලා ඉගෙන ගන්න ඇති මේ Nissan Patrol Y61 කියන රථය කොයි වගේද කියලා. ඉතින් මටත් සතුටක් ඒක ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන් වෙච්ච එක ගැන. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් මෙම වාහනේ ගැන ලැබෙන්න ඇති කියලා. මම කලින් කිව්වා වගේ මේ වාහනේ ගන්න නෙමෙයි, මේ වාහනේ කොයි වගේද කියලා බලා ගන්න ගොඩක් අයට මෙම වීඩියෝ එක උපකාරී වෙයි කියලා මම හිතනවා. ඒ වගේම මම ස්ටේටස් එකක් දාලා ගොඩක් අයගෙන් අහලා ඇහුවා මේ Nissan Patrol රථේ රිව්යු එකක් ඕනද කියලා. ඉතින් ගොඩාක් කට්ටිය රිව්යු එකක් ඕන කියලා තිබ්බා. ඒ හින්දා තමයි මම ඉක්මනින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගෙනත් දුන්නේ.
අවසාන වශයෙන් luxury off road full size SUV රථයක් එහෙම නැත්නම් off road රථයක් කියන luxury විදිහට යන්න පුළුවන් වාහනය ගැන තමයි අද ඔයගොල්ලෝ දැනගත්තේ. ඉතින් මම මේ වගේ වීඩියෝ එකකින් නැවත පැමිණෙන්නම්. ඉතින් ඒ වෙනකන් ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. ගිහිලා එන්නම්.